පින්වත්නි අතීතයේ ලස්සන සිදුවීමක් සිද්ධ වුණා. ඒ තමයි තථාගත බුදුරජාණන් වහන්සේ වැඩ ඉන්න කාලේ එක්තරා නාවිකයෙක් ඒ කියන්නේ නැව් මගින් බඩු භාණ්ඩ ප්‍රවාහනය කරන විලඳාම් කරන පුද්ගලයෙක් තමන්ගේ නිවෙසේ විශාල දානයක් දුන්නා. විශාල දානයක් දීලා මේ මහා සංඝරුවනට මහා රහතන් වහන්සේලාට දාන දීලා එක රහතන් වහන්සේ කෙනෙක්ගෙන් සිල් සමාදන් වෙලා මේ පුද්ගලයා නැව් නැග්ගා. නැව් නැග්ගේ විදේශගත වෙලා තමන්ගේ බඩු භාණ්ඩ ආදිය විකුණලා ජීවත් වෙන්න. මේ පිරිසේ හිටිය 700ක් පිරිස. මේ නැවේ 700ක් දෙනා වෙළඳාමේ යනවා. ඉතින් මේ වෙළඳාම යන 700ක් දෙනා අතරමඟදී විශාල කුණාටුවකට අහු වුණා. දැන් නැව ටිකෙන් ටික මුහුදුපත් වෙනවා. ඉතින් නැවේ ඉන්න මිනිස්සු තමන්ගේ බඩු භාණ්ඩ ආදිය මුහුදට විසිකලා මේ වෙළඳාමේ අරන් ගිය බඩු භාණ්ඩ මුහුදට විසිකලා මොකටද තමන්ගේ ජීවිතේ බේරගන්න. දැන් ජීවිතේටනේ ආසාව තියෙන්නේ. ජීවත් වුණොත් නැවත වෙළඳාම් කරන්න පුළුවනිනේ. බඩු භාණ්ඩ ආරක්ෂා කරගන්න ගියොත් එහෙම ජීවිතේ නැති වෙන හින්දා ජීවිත ආසාවෙන් මේ බාහිර වස්තුන් මුහුදට විසිකරලා දැම්මා. ඒවට තිබිච්ච ආසාව ජීවිත ආසාව හින්දා අතහැරලා දැම්මා. ඉතින් මෙහෙම බඩු භාණ්ඩ හිස් කරගත්තත් මේ නැව මුහුදේ ගිලින එක නවත්ත ගන්න බැරි වුණා. ඒ තරම් විශාල කුණාටුවක්. ඉතින් දැන් සියලු දෙනාම බය වෙලා ඒ අතට මේ අතට දුවමින් පුදුමාකාර විදියට බයෙන් තැති ගැනීමෙන් කෑ ගහනවා, විලාප දෙනවා. ඒ අතර එකම එක මිනිස්සෙක් පැත්තකට වෙලා වාඩි වෙලා ඉන්නවා. කිසිම බයක් නැහැ, තැති ගැනීමක් නැහැ. අනිත් ඔක්කොම ගිහිල්ලා අහනවා, "නුඹේ ඇස් පේන්නේ නැද්ද? නුඹ නැත්තම් මන්ද බුද්ධිකේද්ද?" මේ විශාල ව්‍යසනයක් තියෙන වෙලාවේ අපි මේකෙන් බේරෙන්න කෑ ගහන වෙලාවේ අඬන දොඩන වෙලාව මිනිස්සු බයේ තැති ගැනීමෙන් ඇයි ඔබ මේ පැත්තකට වෙලා නිහඬව ඉන්නේ කියලා අහනවා. මේ කෙනා තමයි අර දන් දීලා සිල් සමාදන් වෙලා නැවට නැග්ග කෙනා. එයා කියනවා, "පින්වත්නි මට කිසිම බයක් නැහැ. මට කිසිම තැති ගැනීමක් නැහැ. මං දන්නවා තව ස්වල්ප මොහොතකින් අපි ඔක්කොම මැරිලා යනවා. අපිට කාටවත් මේ නැවෙන් බේරෙන්න බෑ, මේ කුණාටුවෙන් බේරෙන්න බෑ. දැන් නැව කැඩිලා තියෙන්නේ, නැව ගිලෙමින් තියෙන්නේ. අපිට සර වෙන ආරක්ෂාවක් නැහැ. මේ නැවෙන් ජීවිතය ගලව ගන්න. මේ මරණයෙන් ජීවිතය ගලව ගන්න අපිට පුළුවන් කමක් නැහැ. මං දන්නවා තව ටිකකින් අපි මැරෙනවා. ඒ වුණාට මට සරණක් තියෙනවා. මට පිහිටක් තියෙනවා. මං දන්නවා මම මැරිලා මට දුගතිය යන්න මම මැරිලා හිතා මං දුකටපත් වෙන්නේ නැහැ කියලා. ඒකින්ද මම බය නැහැ. මට තැති ගැනීමක් නැහැ. මම මරණයට බය කෙනෙක් නෙවෙයි කියලා කිව්වා. එතකොට අහනවා, "ඒ ඔබට තියෙන සරණ මොකද්ද? අපිට නැති පිහිට මොකද්ද? ඔබට තියෙන ආරක්ෂාව මොකද්ද?" අපිට නැති එක කියනවා, "මම නැවට නගින්න ඉස්සෙල්ලා රහතන් වහන්සේලාට දානයක් දීලා උන්වහන්සේලාගෙන් සිල් සමාදන් වුණා, පන්සිල් සමාදන් වුණා. ඉතින් ඒ සීලේ මං ආවර්ජනය කළා. මාගේ සීලය කැඩිලා නැහැ. මගේ සීලය paludu වෙලා නැහැ. ඒකින්ද මං දන්නවා මරණයටපත් වෙලා සුගතියේ මිතත් දුගතිය උපදින්නේ. දෙව්ලොවක මිසක් වෙන තැනක මං උපදින්නේ නැහැ. ඒ සීලය මට පිහිටක්. ඒ සීලය මට සරණක්" කියලා කිව්වා. එතකොට අනිත් ඔක්කොම කෑ ගහනවා, "එවැනි සරණක් අපිට නෑනේ. එවැනි පිහිටක් අපිට නෑනේ. අනේ අපිටත් ඒ පිහිට තිබුණා නම් ඒ පිහිට අපිට ලබා දෙන්න පුළුවන්ද?" කියලා අහනවා. කියනවා, "පින්වත්නි, ඒ පිහිට, ඒ සරණ මට ඔබලාට දෙන්න පුළුවනි. නමුත් මේ 700ක් පිරිසට නම් මට එකපාර කතා කරන්න බෑ. ඒක නිසා ඔබලා 100 බැගින් කොටස් 7කට බෙදෙන්න මම ඔබලාට සිල් සමාදන් කරන්න." පළවෙනි 100 දෙනාට සිල් සමාදන් කළා. ඒ අයගේ සිල් සමාදන් කරනකොට මේ යටිපතුල් තෙමෙනවා මුහුදු වතුරෙන්, නැව ගිලෙන්න යන්නේ. දෙවෙනි 100ට සිල් සමාදන් කරනකොට ඊට වැඩිය මදක් වැඩිය යට වෙලා මිනිස්සු මෙහෙම
700 වෙනි 7 වෙනි 100 දෙනාට සිල් සමාදන් කරනකොට නහය ගාවටම වතුරෙන් යට වෙලා ඒ සිල් සමාදන් වුණයි කියන්නේ මුහුදු වතුර බිබී ඒ තරම් යට වෙලා 7 වෙනි 100 දෙනාට සිල් සමාදන් කළා ඉවරනකොට 700ම මරණයටපත් වුණා 700ම මරණයටපත් වුණා තවතිසා දිව්‍ය ලෝකේ විමාන 700ක් පහළ වුණා එක විමානයක් මැදි කරගෙන හරීම ලස්සන විමානයක් තියෙනවා ඒක වටේ තව විමාන 700ක් තියෙනවා මේකේ පහළ වුණේ මෙන්න මේ දෙවිවරු අර මැද විමානේ පහළ වුණේ මුලින්ම රහතන් වහන්සේලාගේ සිල් සමාදන් වෙච්ච කෙනා මේ 700 දෙනා දිව්‍ය ලෝකේ පහළ වෙච්ච ගමන්ම කල්පනා කරනවා අපිට මෙච්චර සැප සම්පත්තියක් කොහෙන්ද අපි මොනවද කරපු පින බැලුවා වෙන එකම පිනක්වත් පේන්නේ නැහැ අර එකම එක කල්යාණ මිත්‍රයා මුල් කරගෙන අවසාන මොහොතේ මුහුදු වතුර බිබී සිල් සමාදන් වුණා වෙන එකම කුසලයක්වත් නැහැ වෙන එකම පිනක්වත් නැහැ ඉතින් ඒක නිසා මේ 700 දෙනාම අර මැද ඉන්න දිව්‍ය පුත්‍රයාව හම්බ වෙන්න ගියා ඊළ කියනවා කල්යාණ මිත්‍ර වූ දිව්‍ය පුත්‍රය ඔබ නිසා අද අපිට පිහිටක් තියෙනවා ඔබ නිසා අද අපිට සරණක් තියෙනවා ඒ වෙලාවේ කෙනා කියනවා නැහැ තථාගත බුදුරජාණන් වහන්සේ නිසායි අපිට මේ පිහිට තථාගත බුදුරජාණන් වහන්සේ නිසායි අපිට මේ සරණ ඒක නිසා අපි යන්නේ බුදුරජාණන් වහන්සේ හම්බ වෙන්න කියලා මධ්‍යම රාත්‍රියේ 700ක් දිවිවරු බුදුරජාණන් වහන්සේ ආගෙන ආවා බුදුරජාණන් වහන්සේ වාගෙන ඇවිල්ලා බුදුරජාණන් වහන්සේ මේ කල්යාණ මිත්‍රයාගේ තියෙන උපකාරය ගැන මේ ධර්මයේ තියෙන උපකාරය ගැන එක එක ගාථා වලින් ප්‍රකාශ කළා. මේ ඇයිට කියන සතුල්ලපකායිකා දෙවිවරු කියලා. මේ දෙවිවරු බුද්ධ ශාසනයේ ප්‍රසිද්ධ දෙවිවරු පිරිසක්. ඉතින් එයයි වෙනුවෙන් එයයි එක කතා කරපු දේශනා එක කාණ්ඩයක්ම තියෙනවා සූත්‍ර පිටකේ. ඉතින් මේ විදිහට මේ සීලය කියලා කියන්නේ සෑම දිනාටම මෙලවට යහපතක් පරලොවට යහපතක් මෙලවට යහපතක් පරලොවට යහපතක් ඒ සීලය නැමැති බිමේ තමයි අනිත් සෑම බීජයක්ම පුණ්‍ය බීජයක්ම පැලවෙන්නේ සීලය නැමැති බිමේ අපිට කුඹුරක් බිමක් නැත්තම් බිත්තර වී කොච්චර තිබුණත් වැඩන්නේ ඒක වපුරන්න කුඹුරක් නැත්තම් අන්න ඒ වගේ තමයි අපි පින් කරන්න ඕනි දන් දෙන්න ඕනි අනිත් සෑම පිනක්ම කරන්න ඕනි සීලය ආරක්ෂා කරගෙන ඒ සීලය නැමැති බිමේ තමයි මේවා ලස්සන්ට පැලවෙන්නේ පිරිසිදුව පැලවෙන්නේ අද ඔබ මේ මනුස්ස ජීවිතයක් ලැබලා මෙතෙන්ට ඇවිල්ලා වාඩි වුණේ මොකක විපාකයක් විදියටද පෙර සංසාරේ කවදා හරි ජීවිතයක කරපු සීලයක විපාකයක් විදියට තේරුණාද පෙර සංසාරේ කවදා හරි ජීවිතයක ඒක සමහර විට පෙර ජීවිතේ වෙන්නත් පුළුවනි එහෙම නැත්නම් කල්ප 100,000 ගානකට අතීතයේ කරපු කුසලයක් වෙන්නත් පුළුවනි සමහර විට අපි මේ නිරේ ඉඳලා ආපු ගමනක් වෙන්න පුළුවන් නමුත් ඒ නිරේ අවසාන චුතිසිතේදී කල්ප ගානකට ඉස්සෙල්ලා හරි පිරපු සීලය සිහියට ඇවිල්ලා තියෙනවා ඉදිරිපත් වෙලා තියෙනවා ඒක නිසා මනුස්ස ලෝකේ ඉපදුනා දීපු දානවල කරපු පින්කම් වල ආනිසංස වශයෙන් අපේ සැප සම්පත් එක එක්කෙනාට අඩු වැඩි වෙන්න තීරණය වෙලා තියෙනවා. අන්න ඒක නිසා මේ සීලය කියන්නේ සෑම දිනම මනාකොට රැක ගන්න